හැමෝටම සුබ දවසක්. අදත් මම පොඩි වීඩියෝ එකක් අරන් ආවා. තියෙනවා වීඩියෝ එකේ ප්ලාන්ට් පහක්. බලන්නකො හොඳයිද කියලා ඔයාලට. Sweet dreams cut කරගන්න පුළුවන්. Sweet dreams එකක්. හරිම ලස්සනයි මේ මුල් පද්ධතිය බලන්න. Sweet dreams එකයි. ඇල්මා. ඇල්මා. ඒත් හොඳ ප්ලාන්ට් එකක් තියෙන්නේ. ඔක්කොම මේවා මදර් ප්ලාන්ට් තියෙන්නේ. ඇලෙක්සියා වයලට්. ඒක හරිම ලස්සනයි නේද? සුදු මලට දම් පාට කෙමි ඇවිල්ලා මලයි පොහොට්ටුවයි තියෙනවා ඒකේ. ඒකෙත් කට් කරගන්න පුළුවන්. ඊළඟට තියෙනවා පැනඩෝලා මලයි පොහොට්ටුවයි. මලයි පොහොට්ටුවයි. ඒකත් කට් කරගන්න පුළුවන්. හොඳ මදර් ප්ලාන්ට් එකක්. තියෙන සක්සස් රෙඩ් කට් කරගන්න පුළුවන්. මල් තියෙනවා තුනක්. එතකොට මෙතන තියෙනවා ප්ලාන්ට් පහක්. Sweet Dreams, Alma, Alexia Violet, Panadola, Success Red. මේ ප්ලාන්ට් පහම වෙන්නේ රුපියල් 5000යි. ඔක්කොම තියෙන්නේ මත් මේ කඳ පැළ ලොකු කරපු හොඳට කට් කරගන්න පුළුවන් ඒ වගේ පැළ තමයි තියෙන්නේ මදර් ප්ලාන්ට් වෙච්ච ඒවා. ඉතින් මේ පහම කට් කරගන්න පුළුවන්. මේ පහම වෙන්නේ රුපියල් 5000යි. ගන්න කෙනෙකුට හොඳයි. හොඳට මල් එක්ක. ස්වීට් ඩ්‍රීම්ස් එකේ තියෙන මල් දෙකක්, ඇල්මා එකේ විතරයි එකක් තියෙන්නේ. අනිත් ඒවායි දෙක දෙක. සක්සස් රෙඩ් එකේ තියෙනවා මල් තුනක් තියෙනවා. එතකොට එකක් තියෙන්නේ ඇල්මා එකේ විතරයි. ගන්න කෙනාට හොඳයි 5000යි. එක් ගහක් එතකොට 1000 ගානේ වගේ තමයි වැටලා තියෙන්නේ. පැනඩෝල් එහෙම දැන් හරිම අඩු වර්ගයක්. පැනඩෝල දැන් දුර්ලභ වීගෙන යන වර්ගයක්. ඉතින් ඔයාලට ඕන නම් කියන්න මේ ගස් පහම හොඳට කට් කරලා පැළ බෝ කරගන්න පුළුවන් ගස් පහ.